සියලු දෙනාටම සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් ගෙනාව ඔන්න අලුත්ම වෙබ්සයිට් එකක්. අපිට කිසිම ආයෝජනයක් කරන්න නැතුව නොමිලේ ක්‍රිප්ටෝ කරන්සි මයිනින් කරන්න පුළුවන්. TRX, USDT, Litecoin, Bitcoin ඕනම ක්‍රිප්ටෝ කරන්සි එකක් ඩිපොසිට් එකක් කරලා වැඩ කරන්න පුළුවන්, ෆ්‍රී අර්න් කරන්න පුළුවන්. බලමු අද කතා කරන වෙබ්සයිට් එක මොකක්ද කියලා. Invex Pro කියන වෙබ්සයිට් එක. අපිට මේක රෙජිස්ටර් වෙද්දිම බෝනස් එක හම්බ වෙනවා ගිගාහර්ට්ස් 500ක්. BTC, ADA coin එක, BCH, TRX, Doge වගේ කොයින් මයිනින් කරගන්න පුළුවන්. ඒ වගේම ඉන්වෙස්ට්මන්ට් වල බලා ගන්න පුළුවන් ඩොලර් 4 ලක්ෂ ගාණක් ඉන්වෙස්ට්මන්ට් කරලා තියෙනවා. දවස් 34ක් වැඩ කරලා තියෙනවා. ඇක්ටිව් යූසර්ස්ලා 81729ක් ඉන්නවා. පේ අවුට් එයා විස්තර බලා ගන්න පුළුවන්. පවර් මයිනින් ප්ලැට්ෆෝම් එකක් තමයි, හොඳ ප්‍රොජෙක්ට් එකක්. අපි බලමු කොහොමද මේ මෙන්න මේ ක්‍රිප්ටෝ කරන්සි වර්ගය ඔක්කොම මයිනින් වෙනවා. ඔය කට්ටියට මේ බලා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේකේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. ඔය කට්ටියට ආපු ගමන් පුළුවන් මෙන්න මෙතන get a bonus 500 gigahertz කියන අයිකන් එක මේ විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ කෙලින්ම අපිට තියෙන්නේ ඇකවුන්ට් එකක් තියෙනවා නම් sign in වෙන්න පුළුවන්. අපි ළඟ දැන් ඇකවුන්ට් එකක් නැති නිසා I don't have account කියන අයිකන් එක ක්ලික් කරලා මගේ යූසර් නේම් එක ඇතුළත් කරලා මෙන්න මේ වගේ පේජ් එක ඕපන් වෙන. ඒ කියන්නේ ඔය කට්ටිය සයිට් එක භාවිතා කරන නම ඇතුළත් කරගන්න පුළුවන්. ඊළඟට වැඩ කරන ඊමේල් එක ඇතුළත් කරගන්න ඕනේ මෙන්න මෙතෙන්ට. ඊළඟට enter your password කියන තැනට හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එක ඇතුළත් කරන් මතක හිටින ඒ පාස්වර්ඩ් නැවත රිපීට් කරගන්න මෙතන ඇතුළත් කරගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ I am not a robot කියන කැප්චා එක ෆිල් කරන්න පුළුවන්. මෙන්න මෙතන sign up කියන අයිකන් එක ක්ලික් කරලා සාර්ථකව ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. දැන් මට මේකේ ඇකවුන්ට් එකක් තියෙන හින්දා මම මෙතන යූසර් නේම් එක පාස්වර්ඩ් එන්ටර් කරන මගේ සයිට් එකේ ඇකවුන්ට් එකට දැන් මම රෙජිස්ටර් වෙලා වෙනනම් sign in. මගේ සයිට් එකේ ඇකවුන්ට් මම මේ විදිහට sign in වෙලා තියෙනවා. මෙන්න ගිගාහර්ට්ස් 468ක් මේ විදිහට තියෙනවා. බලා ගන්න පුළුවන් මම මයිනින් වෙලා තියෙනවා. මේ අපිට කැමති කොයින් එක මයිනින් කරන්න පුළුවන්. 3.3න් පුළුවන්. මේ BTC පුළුවන්. ඒ වගේම DOT coin එක තියෙනවා, Shiba Inu තියෙනවා, ETC coin එක, ADA coin එක, XRP coin එක තියෙනවා, BCH, LTC coin එක, Link coin එක, Ethereum ඒ වගේ තියෙනවා. දැන් බලා ගන්න පුළුවන් TRX 45ක් මගේ මේක මයිනින් වෙලා තියෙනවා. අපිට මෙන්න මෙතන ප්ලස් මාක් එක ක්ලික් කරන්න තමයි තියෙනවා. ඔය කට්ටිය ආපු ගාම්ම මෙතන 0 වැට ඔය කට්ටිය මෙන්න මෙතන 100%ක්ම ෆුල් කරන්න තියෙන්නේ. 100%ක් ෆුල් කරාම එන්නේ කොයින් එක මයිනින් වෙනවා. බලා ගන්න පුළුවන් දැන් මගේ TRX 45ක් මයිනින් වෙලා තියෙනවා. තාම විඩ්‍රෝ ගන්න බෑ. තාම TRX 75ක් වුණා තමයි විඩ්‍රෝ ගන්න පුළුවන්. මේ විදිහට ඔය කට්ටියට කැමති එක USD නම් USD coin එක වුණත් මයිනින් කරන්න පුළුවන්. මම මේ Tron coin එක දැන් මයිනින් වෙන්න දාලා තියෙනවා. ඔය කට්ටියට බලා ගන්න පුළුවන්. අපි බලමු මේ මයිනින් ස්පීඩ් එක වැඩි කරනවා නම් මෙන්න මෙතන ක්ලික් කරලා අපිට ඩිපොසිට් එකක් කරන්න පුළුවන්. ඩිපොසිට් එකක් කරලා වැඩ කරන්නත් පුළුවන්. මෙන්න මෙතන how to works කියන අයිකන් එක ක්ලික් කරලා කැමති ක්‍රිප්ටෝ කරන්සි එක සිලෙක්ට් කරන අපිට ඩිපොසිට් එක සිද්ධ කරන්න පුළුවන්. ඩිපොසිට් කරලා අපිට මේකේ මයිනින් ස්පීඩ් එක වැඩි කරන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේ බෝනස් කියන අයිකන් එක ක්ලික් කරොත් අපිට ඕනම වෙලාවක බෝනස් එකක් ගන්න පුළුවන්. මෙන්න මෙතන ක්ලේම් බෝනස් කියන අයිකන් එක ක්ලික් කරාම ගිගාහර්ට්ස් එකක ප්‍රමාණයක් අපිට නිතරම හම්බ වෙන. ඔන්න ගිගාහර්ට්ස් දෙකක් හම්බ වුණා. ආයෙ පැය හයකින් ඇවිල්ලා ආයෙ ඒ බෝනස් එක මෙන්න මේ විදිහට ක්ලේම් කරගන්න පුළුවන්. තාම ක්ලේම් කරගන්න බෑ. පැය හයෙන් හයට තමයි, පැය පහයි විනාඩි, පැය පහයි විනාඩි විස්සෙන් විස්සට තමයි ක්ලේම් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ අපිට මේකේ යාළුවෝ ජොයින් කළත් earn කරන්න පුළුවන්. මෙන්න මෙතන රෙෆරල් ප්‍රෝග්‍රෑම් කියන අයිකන් එක ක්ලික් කරොත් ඔය කට්ටිය මෙන්න මේ රෙෆරල් ලින්ක් එක කොපි කරගෙන ගිහිල්ලා Facebook ඔන්න මම පෙන්නන්න මෙන්න මේ රෙෆරල් ලින්ක් එක කොපි කරගෙන ගිහිල්ලා කොපි කරගෙන ඉල්ලා Facebook, WhatsApp, Telegram වගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න පුළුවන්. අනිවාර්යයෙන්ම යාළුවන් ඉන්වයිට් කරන්න මගේ බලා ගන්න පුළුවන්. ෆස්ට් ලෙවල් ඉන්න මෙම්බර්ස්ලා 29ක්, සෙකන්ඩ් ලෙවල් නම් නෑ කවුරුත්. ඒ නිසා අනිවාර්යයෙන්ම යාළුවන්ට ඉන්වයිට් කරන්න මේ වගේ ප්ලැට්ෆෝම් වල.